අයිබෝන් අදත් අපි ඔයාලා සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා අපේ ක්ලික් මයින්ඩ් එකේ channel එක වෙත. බලමු අද අපි මොකද්ද කතා කරන්න පාඩම කියලා. ඉතින් මතක් කරන්න ඕනේ ඔයගොල්ලෝ තාමත් අපේ channel subscribe කරලා නැත්නම් මුලින්ම අපේ channel subscribe කරලා bell icon එකත් all කරලා තියාගන්න. ඒ වගේම අපේ channel එකට මුලින්ම ඔයා දාවනම් අපේ channel එකට අදම මුලින්ම ආපු කෙනෙක් නම් මොකද්ද මුලින්ම කරන්න ඕනේ? මුලින්ම අපේ channel එකේ playlist එකට ගිහිල්ලා අපට බලා ගන්න පුළුවන් මොනවද මේ playlist එකේ තියෙනවා Rapidworkers Earn money. Rapidworkers කියන site එක යනවා තමයි දැන් SproutGigs කියන එක. හරිද? නම් පොඩක් මාරලා තියෙන්නේ. ඒ වගේම Rapidworkers job boy මේ වගේ mini job site ගොඩක් තියෙනවා. මේ වගේ ඒවා කරලා ඔයාලට මේවෙන් income එකක් අරන් ඔයාලට එතනින් එහාට යන්න පුළුවන්. මේ mini job කරලා income ගන්න බෑ කියන කවුරු හරි ඉන්නවා නම් ඒගොල්ලෝ ඔක්කොම ඉස්සර බලන්න. මේක එකක්ම වීඩියෝ එකක් දාලා තියෙනවා. මොකද්ද? එතන වීඩියෝ එකක් ඇති. ඉතින් දැන් වීඩියෝ එක දාලා තිබ්බම ඉතින් මෙතන වීඩියෝ එක පේනවා නේ. හරිද? දැන් කවුරු හරි කියනවනම් මිනි ජොබ් කරලා කොහොමද සල්ලි ගන්න මිනි ජොබ් කරලා සල්ලි ගන්න බෑ කියලා කවුරු හරි කියනවනම් කොහොමද සල්ලි ගිහලා බලන්න මේ දාගෙන ඔන්ලයින් වලින් සල්ලි ගන්න බෑ කියන්නේ කවුද? මෙන්න සාක්ෂි සහිත මෙන්න මේ වීඩියෝ එක බලන්න. මේ වීඩියෝ එක අපේ group එකේ කට්ටිය දැන් group එක වෙනනේ ඉස්සරහට අපේ group එකේ කට්ටිය Rapidworkers වලින් ලස්සනට Rapidworkers කියන්නේ මිනි ජොබ් සයිට් වලින් ලස්සන සල්ලි වැඩි proof එකම මේක දාලා තියෙනවා. ඔයාලට මේවා මේ වීඩියෝ එක බලලා ඔයාලට ඒක බලා ගන්න පුළුවන්. ඒක ඔයාලට සැටිස්ෆැක්ට් වෙනවා මේකෙන් වැඩක් කරන්න පුළුවන් කියලා. ඊට පස්සේ අනිත් ඒවාට වහින්න ඉස්සෙල්ලා ඔයා මේ වගේ පොඩි මිනි ජොබ් සයිට් වලින් කීයක් හරි හොයන්න. එතකොට ඔයාට සැටිස්ෆැක්ට් වෙනවා ඔයාට ඔන්ලයින් වලින් සල්ලි ගන්න පුළුවන් කියලා. හරිද? ඒක ඔයාට මයින්ඩ් එකට එනවා ඒක. එතකොට ඔයාට වැඩක් කරන්න පුළුවන් ඉස්සරහට. හරිද? ඒ මයින්ඩ් එකෙන් තමයි වැඩක් කරන්න ඕනේ. ඊට පස්සේ අපි ඔක්කොම හරි කියමුකෝ දැන් ඔයා වැඩ කරන්න පටන් ගත්තා. ඊට පටන් අරන් ඔයාට මේවා වැටික් කරනකොට ඔයාට එකේ ඩවුට් එක තියෙනවනේ. ඔයාට ස්පෝර්ට් කික් වුණත් මේ ටැක්ස් එක කරන්නේ කොහොමද මේවා කොහොමද කරන්නේ වගේ එක ඩවුට් එක තියෙනවනේ. ඒ ඩවුට් වලටත් මම ඔයාලට හොඳම ඔප්ෂන් එකක් දීලා තියෙනවා. අපි බලමු මොකක්ද ඒ කියලා. ඒ ඔප්ෂන් එක තමයි මොකද්ද? ඒ ඔපචුනිටි එක ඔයාලට අපි දීලා තියෙනවා. මෙන්න මෙතන වීඩියෝ එකක් තියෙනවා මොකද්ද? මේක බලන්න. 2023 ඔන්ලයින් ෆීල්ඩ් එකේ සුපිරි ගේමක් ගහමුද? මේ වීඩියෝ එකයි මෙතනින් මුළු සියලුම වීඩියෝ වලයි අපි ඕගොල්ලෝ වෙනුවෙන්ම අදලා දීලා තියෙනවා 100% ෆ්‍රී. මෙන්න මේ අපේ Telegram group එක මේ. එතනින් ඉහළ සියලුම වීඩියෝ වල අපේ link එක තියෙනවා. ඉතින් join the Telegram group කියලා. අන්නේ group එකට ඔයගොල්ලන්ට 100% ෆ්‍රී join වෙලා ඔයගොල්ලන්ට online field එක පිළිබඳ තියෙන ඕනිම දෙයක් මේක තුල කතා කරන්න පුළුවන්. ඔයාලට online field එක පිළිබඳ තියෙන මුල ඉඳන් අගට අපේ වීඩියෝ බලලා හරි වෙන කොහෙන් හරි ඉගෙනගෙන හරි කොහෙන් හරි දැන් online field එක පිළිබඳ තියෙන ඕනිම ප්‍රශ්නයක් ඔයාලට මේ group එකට කතා කරන්න පුළුවන්. හරිද? ඔයා මේ channel එකේ වීඩියෝ බලලා හරි ඔයා වෙන කොහෙන් හරි ඉගෙනගෙන හරි ඔයා දන්නේ නැති ඕනිම දෙයක් ඔයාලට මේ group එකට කතා කරන්න පුළුවන්. දැන්ට මේකේ members ලා 70ක් විතර ප්‍රමාණයක් ඉන්නේ. අපි දැන් අද ඉඳන් මේක ඇක්ටිව් වැඩ කරගෙන යනවා. ආයි පාරක් ඉස්සෙල්ලා පොඩ්ඩක් ඩවුන්ලා තිබ්බක වැට් එකත් එක්ක පොඩක් කරන්න බැරුව තිබ්බේ. ඒ ටික අපි කරගෙන යනවා මේ විදියට. හරිද? ඔයාලට මේ group එකට join වෙලා ඔයාලට වෙන මගුල් නෙමෙයි පිළිම කියන්න බෑ. වෙන මේක ලව් කරන්න නම් මනම් මුකුත් බෑ. මේක ඔයාලට online field එක පිළිබඳ තියෙන ඔයාලට ඕනිම ප්‍රශ්නයක් මේ group එකේ අහන්න පුළුවන්. ඔයාලට අපි ගොඩක් ප්‍රාඩ උත්තර දෙනවා. ඔයාලා උත්තර දෙනවා පුළුවන් ටයිම් වලට. හරිද? අනිවාර්යෙන් උත්තර දෙනවා. ඒක ෂුවර්. ඒ වගේම දැන් ඔයගොල්ලෝ අපි කියමුකෝ ඔයගොල්ලෝ මේ SproutGigs Rapidworkers mini job site කරන කට්ටිය ඕගොල්ලන්ට මේ කතා කරලා වැඩ කරන්න පුළුවන්. කියන්නේ සමහර ටාස්ක් මේක කොහොමද කරන්න කියලා කවුරුද දන්නේ නැත්නම් දන්න කෙනෙක් ගහලා ඒ විදියට උනත් ඔයගොල්ලන්ට ටීම් එකක් විතර ගොඩ යන්න පුළුවන්. මම අහලා තියෙනවා තනියෙන් ගොඩ යන්න පුළුවන්. අපි ටීම් එකක් එක්ක ගොඩ යන එක මාර රසවත් කියලා. කියන්නේ මාර වැදගත් ඒක. ඔයගොල්ලෝ දන්නවද ඉතින්? අපි ටීම් එකක් එක්ක ගොඩ යන්න තමයි හදන්නේ. දැන් මේ group එකේ ඉන්න කට්ටියම මම තැනකට ගේනවා. ඉන්න ඔයගොල්ලෝ ඔක්කොම මේ group එකට join වෙලා මේ විදිහට වැඩ කරන්න. හරිද? මම තැනකට ගේනවා කිව්වා කියලා ඔයගොල්ලෝ වැඩ කරන්න නැතුව මට තැනකට ගේන්න බෑ. මට ගෙදරට ඇවිල්ලා ඔයාගේ මවුස් එක අල්ලලා ඔයාට වැඩ කරන්න බෑ. ඒක ඔයා කරන්න ඕන. ඔයා මහන්සිලා වැඩ කරොත් ඔයාට තැනකට එන්න පුළුවන්. අපි මේ සම්පූර්ණ හෙල්ප් එකක් දෙන group එකක් වශයෙන් group එකේ කට්ටියත් කතා වෙලා ඔයගොල්ලෝ දන්න දේවල් අනිත් කට්ටිය share කරලා මේක කිසිම පිරමිඩ් බිස්නස් එකක් දාන්න බෑ. ඒවට මේ ඒව දැම්මුත් කෙලින්ම remove කරනවා දාලා පුද්ගලයාව. ඒව දාන්න බෑ.
ඔන්ලයින් ෆීල්ඩ් එක පිළිබඳ දේවල් විතරයි කතා කරන්න පුළුවන්. හරි රියල් දේවල්. මම ෆේක් දේවල් කරන්නේ නැහැ. රියල් දේවල් විතරයි. ඕගොල්ලෝ ඔන්ට කතා වෙලා ඕගොල්ලන් ගෲප් එකක් විදිහටත් මේක කතා වෙලා ඕගොල්ලන්ගේ මේ ස්පෝර්ට් ගිග් ටාක්ස් කොහොමද කරන්නේ? රැපිඩ් වර්කර්ස් කොහොමද කරන්නේ? ඒ වගේ ඒවා කතා වෙලා කරන්න පුළුවන්. මම හොඳ ඔපචුනිටි එකක් දීලා තියෙන්නේ. මේ ඔපචුනිටි එක හරි විදිහට යූස් කරන්න. දැන් කට්ටිය මේ ගෲප් එකට ජොයින් වෙන්න. අපේ channel එක වැදගත් කියලා හිතනවා නම් විතරක් ඔයා අපේ channel subscribe කරලා bell icon එක all කරලා තියාගන්න. අපේ වීඩියෝ දැම්ම ගමන් ඔයාලකට වීඩියෝ ගෙන්න ගන්න පුළුවන්. දැන් අපි අද පාඩමට යමු. පොඩක් කතා කරා වැඩියෙන් ඉතින් හිතන්න එපා. එහෙම කතා කරන්නත් ඕනි. නැත්නම් ඔයගලන්ගේ සිටුේෂන් එක තේරෙන්නේ නැහැ. අද අපි කියන්නේ මොකද්ද? ඕගොල්ලෝ හැමෝම මේ දවස්වල මොකද්ද කියන ප්‍රශ්නේ. මෙන්න මේ ස්පෝර්ට් ගිග්. මොකද්ද කියන්නේ? මේ ස්පෝර්ට් ගිග් එකේ ජොබ් නැහැ. ඒකනේ කියන්නේ. ගොඩක් කට්ටිය කියන්නේ සමහර කට්ටිය යනවා මේකේ අප්ඩේට් එකක්ද කියලා. සමහර කට්ටිය යනවා මොකද්ද? ස්පෝර්ට් ගිග් එකත් පිකෝ වර්කර්ස්. පිකෝ වර්කර්ස් වල ටාක්ස් පෙන්නන්නේ නැත්තේ ඇයි? ටාක්ස් අඩු වෙන උදාහරණයක් කියලා බැලුවොත් මේකේ YouTube ටාක්ස් එහෙම කිව්වොත් දැන් ඇත්තෙම නෑ මං හිතන්නේ. වීඩියෝ මාකටිං. සමහර ලාවට එනවා. ඔය දැන්ට නෑ එකක්වත්. ඔය පේනවනේ. මේක ඉතින් අපි සයින් අප් ජොබ් එහෙම නම් තියෙනවා. මේක සමහර වෙලාවට ගන්න ලේසි. සමහර ඒවා අමාරුයි. නම් මේක පුළුවන් SEO එක නම් කරන්න. ඒක වශයෙන් ඒක නෙමෙයි අද අපි කතා කරන්නේ. මොකද්ද? හරිද? ගොඩක් කට්ටිය මොකද්ද කියන්නේ? මේ සයිට් එක තියෙනවා මොකද්ද? ස්පෝර්ට් ගිග් සයිට් එකේ ටාක්ස් නැහැ. ඒකට අපි මොකද්ද කරන්නේ? අන්න ඒකට ඕගොල්ලන්ට සොලියුෂන් එකක් දෙන්න තමයි අද මම මේ වීඩියෝ එක කියන්නේ. මොකද්ද? ස්පෝර්ට් ගිග් එකේ ටාක්ස් නැති එකට හොඳම විසඳුම. මොකද්ද? ඒකට තමයි අපි අලුත් සයිට් එකක් තියෙන්නේ. මොකද්ද? Rapidworkers. මොකද්ද මේ සයිට් එක? මේක ගැන මම වීඩියෝස් ගෙනල්ලා තියෙනවා. අද මම මේ වීඩියෝත් මේක ගැන කියනවා. මේ සයිට් එක ඕගොල්ලන්ට මම නිකන් පෙන්නන්න. සාමාන්‍යයෙන් අපි සිමිලර් වෙබ් එකේ බැලුවොත් මේ සයිට් එකට සාමාන්‍යයෙන් බ්‍රසීල්, බංග්ලාදේශ වගේ සයිට් මේ රටවලින් ට්‍රැෆික් එක එනවා. ට්‍රැෆික් එක සාමාන්‍යයෙන් මාසෙකට 266.8k වගේ එනවා. ඒකෙන්ද හොඳ සයිට් එකක් ඔයාලට වැඩ කරන්න පුළුවන්. ඒ වගේම තව මේක අපි පෙන්වන්න ඕන ඔයාලට. හරිද? ඕගොල්ලන් මේ සයිට් එකට ඇවිල්ලා ඔයාලට බලා ගන්න පුළුවන් මේ ජොබ් කැටගරි ඕනි තරම් තියෙනවා. ඔයාලන් ජොබ් නේම්. දැන් සාමාන්‍ය මෙතන මෙන්න YouTube කියලා ගමු. YouTube කියලා ගුවොත් ඔයාලට YouTube ටාස්ක් ගොඩක් එනවා නේ. ඔක්කොම ඉන්ටර්නැෂනල්. මේ YouTube ටාස්ක් එකක් කරන හැටි සම්පූර්ණ වීඩියෝ මම ගෙනාවා. ඊට ඉස්සෙල්ලා මතක් කරන්න ඕනේ මේ account එක හදන හැටි. ඒක දැන් නැති කට්ටියක් අදින්න. මේ account එක සම්පූර්ණ හදන හැටි මේ playlist එකේ දැන් playlist වලට ගිහිල්ලා ඔයගොල්ලන් බලා ගන්න පුළුවන්. playlist එක දාලා තියෙනවා Rapidworkers කියලා. අනේ playlist එකේ videos දෙකක්. මේ වීඩියෝ පළවෙනි වීඩියෝ එකේ තියෙනවා මොකද්ද? මම අරන් පෙන්නන්න. මේ වීඩියෝ කියන සම්පූර්ණ ඔයාලට Rapidworkers account එකක් හදාගන්න විදිය පැහැදිලිව A to Z මේ වීඩියෝ එකේ තියෙනවා. හරිද? මේක බලලා ඔයාලට මේක මම දාලා තියෙන description එකේ link දෙක දාලා තියෙනවා මේ වීඩියෝ දෙකේ. මේ වීඩියෝ එක බලලා සම්පූර්ණ පැහැදිලිව Rapidworkers account එක 100% හරිය විදිහට හදාගන්න පුළුවන්. ඒ වගේම යට වීඩියෝ එකේ තියෙන යට වීඩියෝ එක ඔයාලට Rapidworkers එකේ එන්න YouTube ටාස්ක් කරන හැටි සම්පූර්ණයෙන්ම තියෙනවා. ඒකත් ඔයාලට ඒ විදිහටම කරගන්න පුළුවන්. ඒක විතරක් නෙවෙයි තව මේකේ ඕනි තරම් ටාස්ක් තියෙනවා. හරිද? හරිද? ඒගොල්ලන් දැන් අපි මේකේ Facebook කියලා සර්ච් කරා Facebook ටාස්ක් කරනවා. ඒක හොඳට මතක තියාගන්න. ඔයාලට කරන්න පුළුවන් මෙන්න ඉන්ටර්නැෂනල් කියන ඒවා විතරයි. USA UK තියෙන ඒවා අපේ රටවල නැහැ. ඒකින්ද අපිට ඒව කරන්න බෑ. ඒකම ප්‍රම ඉන්ටර්නැෂනල් කියන ඒවා පුළුවන්. දැන් ශ්‍රී ලංකන් කියලා තිබ්බොත් පුළුවන් මේ. ඉන්ටර්නැෂනල් ගොඩක් ඒවා තියෙනවා මේ. මේකේ ටාස්ක් ගොඩක් කරන්න පුළුවන්. මේ වගේ නෙමෙයි මේකේ එක එක ටාස්ක් වල ගොඩාක් තියෙනවා. දැන් අරවා YouTube ටාස්ක් නැති වුණාට මේකේ තියෙනවා සම්පූර්ණ YouTube ටාස්ක්. මොකද YouTube එකේ සර්ච් කරලා වෙන YouTube ටාස්ක් එකම ගොඩාක් තියෙනවා මේකේ. මේක ඔයාලට කරන්න පුළුවන්. දැන් මේ වීඩියෝ එක බලලා සම්පූර්ණව රෙජිස්ටර් වෙන්න පුළුවන්. මේ වීඩියෝ එක බලලා ඔයාලට සම්පූර්ණ YouTube ටාස්ක් එකක් කරන විදිය හරියටම කරගන්න පුළුවන්. ඒ වගේම මම ඉස්සරහට ගේන්නම් තව sign up ටාස්ක් එකක් කොහොමද අපි කරන්නේ මේ විදියට. එතකන් ඔයා මේ විදියට මේවත් ටික හරි කරන්න ඕන. හරිද? නිකන් ඉන්න එපා. හරිද? මේ විදියට ඔයාලට ඒ ටික පැහැදිලිව කරන්න පුළුවන්. දැන් මේ සයිට් එක මම පෙන්වන්න ඕන නම් තව මේ සයිට් එකේ ඔයා ෆිනිෂ් කරපු ටාස්ක් තියෙනවා නම් ඔයාලට මෙතනින් පෙන්නනවා. මම දැන් කල්ලා මේ අලුත් account එකක් ඕගොල්ලන්ට මේ YouTube channel එක කරන් මේ ගහපු account එකක් තමයි මේ account එක. හරිද? ඔයාලට පෙන්වන්න බෑ සම්පූර්ණ. ඒකින්ද මේ බොරුවට මේ email එහෙම ගන්න එපා. මේවා වැඩ කරන්නේ නැහැ. මේ ඔක්කොම මේ
මේවට හදලා තියෙන ඊමේල් විතරයි. ඔය account එකේ details ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන්. ඔයා withdraw කරපු ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන්. මේක බලන්න withdraw කරන්න පුළුවන් PayPal හරහා. හරිද? PayPal mail එකේ withdraw කරන්න පුළුවන්. ඔයාගේ withdraw එක පැය 24ක් ඇතුළත මේ ඔයාගේ PayPal account එකට එනවා. ඒකයි මේ කියන්නේ. sorry පැය 24 නෙවෙයි පැය 24ක් හරි 48ක් හරි ඇතුළත එනවා. හරිද? හරිද? මේකත් මේ SproutGigs වගේම හොඳ සයිට් එකක් තමයි. ගොඩක් කල් පරණ සයිට් එකක්. හරි විදිහටම withdraw කරන සයිට් එකක්. බය නැතුව මේකත් වැඩ කරන්න. SproutGigs එකේ ටාක්ස් නැති එකට මේ වගේ සයිට් ඉතාලම හොඳ විසඳුමක්. හරිද? බය නැතුව මේ සයිට් එකේ අදම වැඩ පටන් ගන්න. සුපිරිම සයිට් එකක්. මේ හොඳට වැටික් කරන්න පුළුවන්. මේ වගේ තව සයිට් තියෙනවා ඉස්සරහට මම ගේන්නම්. එතකම් මේකෙත් ඔයගොල්ලෝ දැන් වැඩ පටන් ගන්න. මේ සයිට් එකේ සම්පූර්ණ දාලා තියෙනවා. දැන් මම අද මේ වීඩියෝ එක කතා කරන්නේ නැහැ බොරුවට මේකේ මේ account එක හදන හැටි එහෙම. හරිද? මේ සයිට් එකේ account එක හදන හැටි සම්පූර්ණ මේ වීඩියෝ දෙකේ තියෙනවා. account එක හදන හැටි, පැහැදිලිව ටාක්ස් එකක් කරන හැටි, ඉතුරු ටාක්ස් ටික අපි පස්සේ දවසක් ගේමු. ගෙන්න තියෙන තේ ටාක්ස්. තව ටාක්ස් ගොඩක් තියෙනවා මේක කරන්න. ඒ ටික පස්සේ ගේමු. මේ දැන් ඔයගොල්ලෝ ටාක්ස් ටික කියන්නේ මේ ඔය විදිහට බලලා ඔය ටික කරන්න. ඔය විඩ්‍රෝ ගත්තාම මෙතනින් බලා ගන්න පුළුවන්. ඒ ටික ඔක්කොම මේකේ තියෙනවා පැහැදිලිව. මේ available job කියන තැනට ගිහිල්ලා ඔයාලට ඒක ජොබ් ටික එනවා. මේ ජොබ් වලින් ඔයාලට කැමති එකක් කරන්න පුළුවන් මේ. එක එක ඒවා එක එක ගණන් මේ. මේවා තියෙන YouTube වීඩියෝ. ගාම මේකක් තියෙන නැෂනල් මේක තියෙන්නේ වෙන මොකක් හරි එකක්. ගොඩක් තියෙනවා. ගොඩක් ඉංග්‍රීසි පුළුවන් කට්ටිය එහෙම ඉතාලම ලේසි කරන්න. ඉංග්‍රීසි බරනවා කියලා බය වෙන්න එපා. මොකක්ද තියෙන්නේ? ඉංග්‍රීසි බැයි නම් ඔයාලට කරන්න. ඔයාලට තියෙනවා Google Translate. Google Translate එකට ගියා. copy paste කරා. අදාළ දේ බැලුවා වැඩේ කරා. එහෙම කරන්න පුළුවන්. ඉතින් ඉංග්‍රීසි බෑ කියලා මේ සැලෙන්න එපා. ඉංග්‍රීසි බෑ මට. ඒකින්ද මේ සයිට් එකේ වැඩ කරන්න බෑ. එහෙම කරන්න එපා. ඒක වුණොත් ඔයාටමයි පාඩුවේ. මේ සයිට් වල වැඩ කරලා දැන් ඔයාලට තේරෙනවානේ මේ ලංකාවේ ආර්ථික තත්ත්වෙත් අනුව ඔයාට මේ නිකන් ඉඳලා මේ එක ජොබ් එකක ගන්න පඩියෙන් ඔයාට මේ ජීවත් වෙන්න අමාරුයි. නැත්තනේ කතාව. ඒකින්ද අපි මේ පොඩි මිනි ජොබ් සයිට් හරි කරලා අපි අමතර ඉන්කම්. මේ ප්‍රධාන ඉන්කම් නෙමෙයි මේක ප්‍රධාන ඉන්කම් එකක් කරගන්න පුළුවන්. මම නම් කියන්නේ අමතර ඉන්කම් එකක් මේක කරගන්න. ප්‍රධාන ඉන්කම් එක කරගන්න එක. තව දෙයක් කරන්න බෑ අපි. අමතර ඉන්කම් එකක් කරොත් ඔයාලා හරියට මේ සයිට් දෙක තුනක දැන් හරියට බැලුවොත් SproutGigs එකේ Rapidworkers එකේ Taman දාලා microworkers ඔය තුනේ හරියට වැඩ කරොත් ඔයාලට මාසෙක අනිවාර්යෙන් ඩොලර් 250 300ක් ගේමක් ගහ ගන්න පුළුවන්. ඩොලර් 250 300ක් කියන අපිනේ උදාහරණයක් ඩොලර් 300ක් කියමු. ඩොලර් 300ක් කියන්නේ කීයද බලමු නිකන්. අපිනේ හම් බලමුකෝ. ඩොලර් 300ක් කියන්නේ 300 වැඩි කරමු අපි නිකන් 350යි. ප්ලස් 350 කියලා දාලා 1,50,000. ඔය 1,00,000ක් කියන්න එපා. හරිද? එච්චර නෑ කියන්නකෝ. ඔයාලට සාමාන්‍යයෙන් මේකෙන් භාගයක් ගන්න පුළුවන් කියලා දැන් 50,000ක්. ඊට වැඩිය පුළුවන්. මම කියන්නේ නිකන්. ඔයාගේ අර පොයින්ට් එකට මම කියන්නේ. ඔයාලට ඒක සැටිස්ෆයි වෙන්න. ඒකින්ද එහෙම ඉන්කම් එකක් ගන්න පුළුවන් හොඳ සයිට් නෙමෙයි. එකක් විතරක් වැඩ කරලා කිලෝක් ගන්න බෑ මේක. කියන්න බෑ. මේ මෙච්චර ගන්න සයිට් නෙමෙයි. මං කිව්වේ සයිට් 3-4ක වැඩ කරොත් ඒ ගාන ගන්න පුළුවන්. නැත්තම් වීඩියෝ බලලා වෙන කෙනෙක් වැරදිව තේරුම් අරන් කමෙන්ට් එකක් දායි කොහොමද Rapidworkers වල වැඩ කරලා 1,50,000ක් ගන්න කියලා. එහෙම ගන්න බෑ හොඳයි. ඒක කියන්න බෑ. මේ මිනි ජොබ් සයිට්. මේ කියන්නේ පොඩි ගණන්. ඔයාලට පුළුවන් මේ වගේ සයිට් 4ක 5ක වැඩ කරොත් ඒ ගාන වන්න පුළුවන්. එච්චර එපා. අරුම 50,000න් එහා 60,000ක් 70,000ක් ගත්තත් වඩා තියෙන වෙනම අමතර ඉන්කම් එක. පඩියොත් හම්බෙන්නේ නැහැ නේ ගාන නැත්ත කතාවකුත් දැන් තියෙන මේ රටේ තියෙන සිටුේෂන් එක අන්න ඒක. දැන් මේ වගේ try කරන්න. මම කරන්න බෑ කියලා අතහැරලා දාන්න එපා try කරන්න. හැබැයි මේ සයිට් එකේ නම් මේ වැරදියට කරන්න එපා මේකේ. ගොඩක් දුරට හරියට කරන්න නැත්නම් ඔයගොල්ලන්ගේ account නැති වෙන්න පුළුවන් මේ සයිට් එක Rapidworkers කියන සයිට් එකේ. ඒකින්ද ඔයගොල්ලෝ කරන දේ, දන්න දේ හරියට කරන්න. වැරදියට නිකන් කම්මැලි සමහර කට්ටිය ඉන්නේ දැන් මට group එකේ message එකක් දාලා තිබ්බා. අයියෝ මම මේ ටාක්ස් ටික Rapidworkers එකේ මං හරියනවද බලන්න කම්මැලිකමට කරා ඊට පස්සේ දෙකක් තුනක් හරි ඊට පස්සේ account එක සස්පෙන්ඩ් වුණා කියලා. එහෙම වෙනවා. ඔයා ටාක්ස් දෙකක් තුනක් හරි වුණාට ඔයා භාගයට භාගයක් වැරදියට කරාම එහෙම වෙනවා. දන්නේ නැතුව එකක් දෙයක් වැරදි වුණාට කමක් නැහැ. එහෙම නැතුව නිකන් කරන්නම් වාලේ කරන්න එපා. කරන දේ හරියට කරන්න. ඔයා මේක වැඩි ඕනේ නැහැ. මේක එක ටාක්ස් එකක් කරනවා කියන්නකෝ. ඒ කරන එක හරියට කරන්න. එතකොට ඔයාට ඒකේ පේමන්ට් එක වැටෙනවා. එහෙම නැතුව ඔයා නිකන් කරන්නම් වාලේ එක දිගට කරගෙන ගියත් වැරදියට කරොත් ඔයාට කිසිම පේමන්ට් එකක් එන්නේ නැහැ. ඒකින්ද ඔයාට විඩ්‍රෝ එකක් ගන්න පුළුවන් වෙන්න ඔයා දැනගන්න හරියට වැඩේ කරන්න.
දැන් උදා කියන්න බෑ නැත්තම් කියයි කෝ ඔයා කරන ටාස්ක් පෙන්නන්නකෝ දැන් ෆිනිෂ් ටාස්ක් වල නැති ඉඳ වීඩියෝ මේ ටාස්ක් නෑනේ කරපුවා ඒක ඔයගොල්ලෝ ඒකත් අහයි මම සාමාන්‍යයෙන් මේ වගේ ඒවා කරන්නේ නෑ මට වෙලා නෑ මම කරන වැට් එකත් එක්ක මම ඇෆිලියේට් මාකටිං eBay selling කරන කෙනෙක් ඉඳලා හරිද ඒකින් තමයි මම මේව කරලා නැත්තේ එයා මේ ඕගොල්ලන්ට මේ ඕගොල්ලන්ට මේ අපේ මේ පොල්ලු කෙල්ලුන්ට මේ දවස්වල ඉතින් ගැට ගන්න අමාරුයි කාට වුණත් අමාරුයි අන්න ඒකින් තමයි අපි මේ ඕගොල්ලන්ට උදව්වක් වශයෙන් තමයි මේ වගේ සයිට් එකක් හරි ගෙනල්ලා හඳුන්වලා දෙන්නේ ඕගොල්ලන්ට මේ වෙක්ක වැඩ කරන්නේ මේකෙන් ඕගොල්ලන්ට වැඩක් කරන්න පුළුවන් කියලා ටිකක් අක් ෆේක් සයිට් ගෙනල්ලා නැහැ ඔක්කොම ලෙජිට් සයිට් ගෙනල්ලා දෙන්නේ ලෙජිට් ඒවා ගෙනල්ලා දෙන්නේ ඕගොල්ලන්ට වැඩක් කරලා කීයක් හරි හොයාගන්න හරිද මේවට හැදුවේ accountමයි ඒකින් මේ account වල කිසි දෙයක් නැහැ මේ ඊමේල් පාස්වර්ඩ් ගත්ත වැඩක් නැහැ ඊමේල් එහෙම ඒකත් මතක් කරන්න බෑ සමහර කට්ටිය ඉන්නනේ මේ ඊමේල් එක අරන් මේ හැක් කරන්න බලන කට්ටිය ඒ වැඩක් නැහැ බොරු වැඩ ඒකින් තමයි මේවා ගෙනල්ලා තියෙන්නේ දැන් මේ සම්පූර්ණ වීඩියෝ එකක් හදන හැටි කියන්නේ account එකක් හදන හැටිත් මේ වීඩියෝ එක ගෙනල්ලා තියෙන සම්පූර්ණ ටාස්ක් එකක් කරන හැටිත් ගෙනල්ලා තියෙනවා pure ඒක ගෙනල්ලා තින්නේ ඕගොල්ලන්ගේ හොඳට ඕගොල්ලන්ට මේක බලලා හරියට පොළු වැඩක් කරලා ඕගොල්ලෝ කීයක් හරි ඉන්කම් එකක් ගත්තොත් මට සතුටුයි ඒකයි මං කියන දේ මම දෙයක් මම මේ ෆ්‍රී නුගන්නන්නේ සතපහක්ක ගන්නෑ ඊළසිය ෆ්‍රී උගන්න දේ බලලා කවුරු හරි දෙයක් කරනවා නම් ඒක මට සතුටුයි මේකයි මම මේ ගේන්නේ කියන්නේ ඕගොල්ලන්ට කීයක් හරි ඉන්කම් එකක් ගන්න ඔයගොල්ලෝ මහන්සිලා මේක වැඩ කරන්න කියන එක හරිද මේක කරන්න පුළුවන් බැරි නෑ මේ කරපුවා ගෲප් තියෙනවරකේ මේ ස්පෝට් ගිග් කියවන්න පුළුවන් දාතපන් ගෙන ස්පෝට් ගිග් ගේ ටාක්ස් නැති හින්දානේ මම අරකට යන්නේ හරිද මේ තියෙන්නේ එහෙනම් මේකේ විදිහට වැට්ටික් කරන්න ඉතාල හොඳ සයිට් එකක් ඕගොල්ලන්ට වැඩ කරන්න පුළුවන් ඔයගොල්ලෝ මහන්සියෙන් උත්සාහයෙන් වැට්ටික් කරන්න ඒක තමයි මට අන්තිමට කියන්න තියෙන්නේ හරිද ඒ වගේම මේ වීඩියෝ හොඳයි කියලා හිතෙනවා නම් අපේ channel එකේ ගන්න පුළුවන් දේක් තියෙනවා කියලා ඔයාලට වැදගත් කියලා හිතෙනවා නම් විතරක් අපේ channel subscribe කරලා bell icon එකත් all කරලා තියන්න අපි Telegram group එකට join වෙන්න ඒක ඕනි කෙනෙක් join වෙන්න ඒ කියන්නේ ඕගොල්ලන්ගේම හොඳට ඔයාලන්ට ඕනි දෙයක් මේක හරහා කතා කරලා මේ ඔයගොල්ලන්ගේ doubt නිරාකරණය කරගෙන ඔයාලන්ට ඉස්සරහට හොඳ ගමනක් යන්න පුළුවන් මේ group එක හරහා හරිද අපි membership group එකක් තියෙනවා අපි මෙතන විස්තර කරන්නේ නැහැ කොහොමද Telegram group එකේ දාන්නම් ඕනි කෙනෙක් ඉන්නවා නම් ඒකට join වෙන්න පුළුවන් හරිද මේවා 100% free මේ group හොඳේ මේ group ඕගලන්ට මේකේ ඕනි දෙයක් ඕගලන්ට සාකච්ඡා කරන්න පුළුවන් අපෙන් දාන්න නැති ප්‍රශ්න අහන්න පුළුවන් ඕනි දෙයක් ඒ විදිහට කරන්න පුළුවන් දැන් ඕගොල්ලෝ තව බලයි මේ පොඩි පොඩි සයිට් විතරක් කරන්නේ නැහැ කියලා එහෙම නෙමෙයි මේ දවස්වල මිනි ජොබ් සයිට් දිනාවේ අලුත් කට්ටියට මං කියලා දුන්නට මේ 5 කරන්න ඕගොල්ලෝ ටී පබ්ලික් කරන්න ඕගොල්ලෝ රෙඩ් බබල් කරන්න print on front ඕක කිව්වට තේරෙන්නේ නැහැ අන්න ඒකින් තමයි ඉස්සෙල්ලා අලුත් කට්ටියට මම මිනි ජොබ් සයිට් දිනා ඔය පරණ කරන කට්ටිය මේව කරන්නේ අර ඔයගොල්ලෝ මිනි ජොබ් සයිට් කළා මේවට බයි මේවා තමයි හොඳ බිස්නස් අරව සයිට් අරව අපිට එක්ස්ට්‍රා ඉන්කම් يعني පොකට් මනි වලට හොයාගන්න පුළුවන් අර පොකට් මනි තව දේවල් හොයාගන්න පුළුවන් අන්න ඒකට තමයි මේ සයිට් තියෙන්නේ මම හිතනවා වීඩියෝ එක ගැන පැහැදිලි වෙන්නේ නැති කියලා ඔයගලන්ට පොඩි වීඩියෝ එකක් ගෙනාවේ දැන් සමහර කට්ටිය දායි මේක අද මම කරේ නෑ මොකද්ද සයිට් හදන හැටි කරේ නෑ කියලා හදන හැටි කරන්න දෙන්නේ නෑ වීඩියෝ දෙකේ ලින්ක් දෙම යටින් දාලා තියන්න ඒ කියන්නේ account එක හදන හැටි account එකට access කරන හැටි මේ දෙකම මම වීඩියෝ එකෙන් හදලා තියෙනවා ඒ දෙක මම යටින් description එකේ දෙන්නම් ඒ දෙක බලලා ඔයගලන්ට ඒ විදිහට හදාගෙන වැට්ටික් කරන්න පුළුවන් පැදර ගිහින් එන්න ඊළඟ සෙත් ආයි මේකේ වටිනා වීඩියෝ එකෙන් හම්බෙන්න තුරු ඕගොල්ලෝ ඔක්කොටම සුබ දවසක් good luck